Hello everyone, welcome back to Sampath Kaluarachchi YouTube channel. අද දවසේ මම ඔබට ප්‍රායෝගික ඉංග්‍රීසි කථනයේදී අප නිතරම භාවිත කරන ඊටාම සුවිශේෂී කෙටි භාවිතයක් කියලා දෙන්නටයි මේ සූදානම් වන්නේ. මේ ඊටාම ප්‍රායෝගික කොටසක් ඉංග්‍රීසි කථනයේදී ඒ නිසා මේ වීඩියෝ එක හොඳින් නරඹලා මේ කොටස මේ ප්‍රායෝගික භාවිතය හොඳින් අවබෝධ කරගන්න කියලා මම ඔබට යෝජනා කරනවා. හොඳයි. ඔබේ යාළුවෙක් ඔබට කියනවා I am hungry. එහෙම නැත්නම් I'm hungry කියලා. මට බඩගිනි. කොහොමද ඔබ එයට එකඟ වෙලා මටත් බඩගිනි නොයසේනම් මටත් එහෙමමයි කියන එක කෙටියෙන් භාවිත කරන්නේ. යාළුවා ඔබට කියනවා I'm hungry කියලා. ඔබ කොහොමද මටත් එහෙමමයි මටත් බඩගිනි කියලා කෙටියෙන් භාවිත කරන්නේ? මෙම කොටස ගොඩක් අය නොදන්න කොටසක්. ඒ නිසායි මම නැවත නැවත කියන්නේ මේ පාඩම හොඳින් අවබෝධ කරගන්න කියලා. ඔබේ යාළුවා ඔබට කියනවා I'm hungry කියලා. කොහොමද ඔබ කියන්නේ මටත් එහෙමමයි කියලා? හොඳින් මතක තියාගන්න. So am I යනුවෙන් තමයි අපි භාවිත කරන්නේ. I'm hungry, so am I. මටත් එහෙමමයි. ඔබේ යාළුවා ඔබට කියනවා I'm tired. මට මහන්සි. දැන් ඔබ දන්නවා කොහොමද ඔබ කියන්නේ මටත් මහන්සි නොයසේනම් මටත් එහෙමමයි කියලා ඉංග්‍රීසියෙන්? So am I. So am I. I'm tired. So am I. මටත් එහෙමමයි. ඔබේ යාළුවා කියනවා I am working today. මම අද වැඩ. I am working today. මම අද වැඩ. ඔබ කොහොමද කියන්නේ මමත්? So am I. මමත් අද වැඩ. So am I. සරලව මතක තියාගන්න am තියනවා නම් වාක්‍යයේ ඔබ මමත් යනුවෙන් ප්‍රකාශ කරනකොට so am I භාවිත කරන්න. හොඳයි අපි මෙහෙම වාක්‍යයක් ගමු. I was at home yesterday. මම ඊයේ ගෙදර හිටියේ. I was at home yesterday. මම ඊයේ ගෙදර හිටියේ. ඔබ කොහොමද කියන්නේ මමත්? ඒ කියන්නේ මමත් ඊයේ ගෙදර හිටියේ කියන අදහස ගන්න අපි කියනවානේ මමත් කියලා. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? So was I. එතනදී ඔබ am ගන්න එපා. වාක්‍යයේ was තියෙන නිසා ඔබට ඊටාම පහසුයි ඔබ භාවිත කළ යුත්තේ so was I. So was I. මමත් ඊයේ ගෙදර හිටියේ. මේක හොඳට පුරුදු වෙන්න, හොඳට මතක තියාගන්න ගොඩක් අය නොදන්න කොටසක්. ඒ නිසා මම ඔබට යෝජනා කරනවා මේ වීඩියෝ එක හොඳට බලලා තවත් ඔබේ යාළුවෙකුට මේ වීඩියෝ එක බලන්න. මේ ලෙසන් එක නොදන්න ඔබේ යාළුවන්ට මේ වීඩියෝ එක බලන්න අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න කියලා මම ඔබට යෝජනා කරනවා. මොකද ගොඩක් අය වරද්දා ගන්න, ගොඩක් අය පටල ගන්න අවස්ථාවක් වගේම ගොඩක් අය නොදන්න අවස්ථාවක් තමයි මේ කෙටි ක්‍රමය. හොඳයි. හැම එකටම ඔබ මතක තියාගන්න so am I, so was I දාන්න බෑ. අපි simple present tense වාක්‍යයක් ගමු. ඔබේ යාළුවා ඔබට කියනවා I like apples කියලා. මම ඇපල් වලට කැමතියි. I like apples. ඒක simple present tense වාක්‍යයක්. එතකොට ඔබ කියන්නේ කොහොමද? මමත්. නොයසේනම් මමත් ඇපල් වලට කැමතියි කියන එක කෙටියෙන් ඔබ කොහොමද කියන්නේ මමත් කියලා? එහිදී අපි භාවිත කරන්නේ so do I. ඔබ හොඳින් මතක තියාගන්න වාක්‍ය simple present tense නම් අපි භාවිත කළ යුත්තේ so do I. I like apples. So do I. අපි තවත් එවැනිම උදාහරණයකට යමු. I work every day. මම හැමදාම වැඩ කරනවා. sentence එක simple present tense. I work every day. මම හැමදාම වැඩ කරනවා. ඔබ වරද්දා ගන්න එපා. එතනදී so am I ගන්නෙ නෑ අපි. එතනදී අපි ගන්නෙ so do I. මමත් හැමදාම වැඩ කරනවා කියන එක අපි කෙටියෙන් කියනවා so do I. මමත්. අපි තවත් උදාහරණ වාක්‍යයකට යමු. simple present tense වාක්‍යයක් භාවිත කරලා I play cricket. මම ක්‍රිකට් සෙල්ලම් කරනවා. මමත් ක්‍රිකට් සෙල්ලම් කරනවා. නොයසේනම් මමත් කියලා කොහොමද කෙටියෙන් කියන්නේ? ඔබ දන්නවා දැන් ක්‍රමය. So do I.
So do I. මමත්. ඔබ හොඳින් මතක තියාගන්න මේ භාවිතය මේ කෙටි ක්‍රමය එදිනෙදා කතනයේදී අපට නිතරම අවශ්‍ය වෙනවා. ඒ වගේම ඔබ හොඳින් මතක තියාගන්න simple past tense අවස්ථාවේදී මෙය වෙනස් වෙන ආකාරය. අපි මෙන්න මේ උදාහරණය ගනිමු. I played cricket yesterday. මම ඊයේ ක්‍රිකට් සෙල්ලම් කළා. I played cricket yesterday. මම ඊයේ ක්‍රිකට් සෙල්ලම් කළා. මමත් ඊයේ ක්‍රිකට් සෙල්ලම් කළා. මමත් යනුවෙන් කොහොමද කියන්නේ? එතනදී so do I ගන්න එපා. sentence එක simple past tense නිසා ඔබ භාවිත කළ යුත්තේ so did I. So did I. So did I. I played cricket yesterday කියලා ඔබේ යාළුවා කියනවා. ඔයා කොහොමද කියන්නේ? මමත් so did I. So did I. හොඳින් මතක තියාගන්න. තවත් අපි simple past tense වාක්‍යයක් ගනිමු. I went to Candy yesterday. මම ඊයේ නුවර ගියා. I went to Candy yesterday. මම ඊයේ නුවර ගියා. ඔබේ යාළුවා මේ ඔබට කියන්නේ මම ඊයේ නුවර ගියා කියලා. ඔබ කොහොමද කියන්නේ? මමත් ඊයේ නුවර ගියා. ඒක කෙටියෙන් මමත් කියලා කොහොමද කියන්නේ? So did I. So did I. So did I. මමත්. හොඳයි අපි තවත් simple past tense වාක්‍යයකට යමු. I danced at the party. මම පාටියේදී නැටුවා. ඔබේ යාළුවා ඔබට කියනවා I danced at the party කියලා. ඔබ කොහොමද කියන්නේ? මමත්. ඒ කියන්නේ මමත් පාටියේදී නැටුවා කියන එක කෙටියෙන් කියනවා. මමත් කොහොමද කියන්නේ? දැන් ඔබ දන්නවා ක්‍රමය. So did I. So did I. So did I. මමත් පාටියේදී නැටුවා කියන එක තමයි ඒකෙන් අදහස් වෙන්නේ. මේ ක්‍රමය හොඳින් අවබෝධ කරගන්න, හොඳින් අල්ලගන්න, ප්‍රායෝගික කතනයේදී භාවිත කරන්න. අපි ඊගාවට යමු simple future tense එකේදී මේ භාවිත කරන්නේ කොහොමද කියලා බලන්න. ඊටාම සරලයි simple future tense එකේදී භාවිත කරන ආකාරය. ඔබේ යාළුවා ඔබට කියනවා I will work tomorrow. මම හෙට වැඩ කරනවා. I will work tomorrow. කොහොමද ඔබ කියන්නේ? මමත්. ඒ කියන්නේ මමත් හෙට වැඩ කරනවා කියලා කෙටියෙන් කොහොමද කියන්නේ? මමත් කියලා. මෙහිදී අපි so සමග ගන්නේ will. So will I. So will I. මමත්. හරිම සරලයි, හරිම ලේසි simple future tense එකේදී. අපි තවත් උදාහරණයකට යමු. I will pass the exam well. ඔබේ යාළුවා ඔබට කියනවා I will pass the exam well. මම විභාගය හොඳින් සමත් වෙයි. කොහොමද ඔයා කියන්නේ මමත් කියලා? So will I. So will I. මමත් සමත් වෙයි. හොඳයි. ඊටාම සරල භාවිතයක්, ඊටාම ප්‍රායෝගික භාවිතයක්. හැබැයි ගොඩක් අය නොදන්න භාවිතයක් තමයි මේක. මම කලින් කිව්වා වගේම මේ වීඩියෝ එක ෂෙයා කරන්න. මේක දන්නේ නැති ගොඩක් අයට ඊටාම ප්‍රයෝජනවත් වීඩියෝ එකක් වෙයි මේක. හොඳයි අවසානයේට මම වාක්‍ය ටිකක් කියනවා. ඔබ හොඳින් අහගෙන ඉඳලා නිවැරදි භාවිතය ඔබ කියන්න ඕන. මම තප්පර කීපයක් දෙනවා. ඔබට නිවැරදි භාවිතය කල්පනා කරලා කියන්න. හරිම සරලයි. ඔබ වීඩියෝ එක මුල ඉඳන් බලාගෙන හිටියා නම් මේට හොඳින් උත්තර දෙන්න පුළුවන්. right. අපි පටන් ගමු. I am thirsty. ඔබ so am I කීවා නම් හරියටම හරි. I was very busy yesterday. Very good. ඔබ කීවා නේද so was I කියලා? Excellent. I like mangoes. ඔබ so do I කීවා නම් හරියටම හරි. I read novels. එතනදිත් අපි ගන්නේ so do I මයි. ඔබ so do I කීවා නම් හරියටම හරි. I watched a Hindi film yesterday. ඔබ කීවා නේද so did I කියලා? එහෙම කීවා නම් ඔබ හරියටම හරි. මොකද I watched a Hindi film yesterday කියන්නේ මම ඊයේ හින්දි ෆිල්ම් එකක් බැලුවා. මමත් බැලුවා කියනකොට so did I. So did I. ඒ විදිහට තමයි භාවිත කරන්නේ. ඊගා වාක්‍ය I will fly to Canada next week.
ඔබ කීව නේද so will I කියලා? so will I කියවනම් ඔබ හරියටම හරි. හොඳයි එහෙනම් මේ භාවිතය හොඳින් පුරුදු පුහුණු වෙලා ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයේදී භාවිත කරන්න කියලා මම ඔබට යෝජනා කරනවා. අපි එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.